දිනෙන් දින ව්‍යාකූල වන මිනිස් සිත් සතන් අමිල නිමල බුදුදහමේ ශක්තියෙන් සුවපත් කරනු පිණිස මෙත් පාරමිතාව ධර්ම දක්ෂිනා. අද ධර්ම දක්ෂිනාවට වැඩම කොට වදාළ ගරු දේශකයාණන් වහන්සේ පූජ්‍ය පාද ලේනව මංගල ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ අවසරයි ස්වාමින් වහන්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස කච්චිත්ත පරිසුද්ධා ဒුතියම්පි කච්චිත්ත පරිසුද්ධා තතියම්පි කච්චිත්ත පරිසුද්ධා පරිසුද්දෙත්තායස්මන්තෝ ධාරයාමීති. ශ්‍රද්ධාවන්ත සත්පුරුෂ පිංතුනි, අද දවසෙත් මේ හැමදෙනාම නෙත් FM ජාතියේ නාලිකා වට එක්කාසුනේ සාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුදුබණ ටිකක් ශ්‍රවණය කරගන්නටයි අද දවසේ මෙම ධර්ම දේශනාවේ දායකත්වයෙන් කටයුතු සිදු කරන්නේ අටබාගේ මහා උඩගම මැදලිය පදිංචිව වාසය කරන විශ්‍රාමික පාඨශාලාචාරිණී රූපා ජයවර්ධන මැතිතුමිය ඇතුළු පින්වන්ත පිරිසයි ඒ හැමදෙනාටම අපි හැමදෙනාටමත් මේ ධර්ම ශ්‍රවණ ධර්ම දේශනා මේ පින බුදු පසේ බුදු මහරහත් මහෝත්තමයාණන් වහන්සේ නිවි සැනසී පැමිණ වැඩවදාළ උතුම් මමා මහණිවම් පිණිසම හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවෙන් ධර්ම ශ්‍රවණේ කරත්වා කියලා අපි ආරාධනා කරනවා. පින්තුනි, අද අපි මේ ධර්ම දේශනාවේ මෙනෙහි කරන්න උත්සාහවන්ත වෙන්නේ, දැන කියාගන්න උත්සාහවන්ත වෙන්නේ මේ බුද්ධ ශාසනයේ දල්්‍ය කිරීම, දැඩි කිරීම, ශාසනික වශයෙන් ත්‍රිපිටකයේ පුරාවට මෙනෙහි කරලා බලද්දී යම්කිසි ඉලක්කගත කාරණා, විශේෂ කාරණා බුදුරජාණන් වහන්සේ පළමුව, දෙවනුව, තෙවනුව ආදී වශයෙන් හිතට එක්කහසු කිරීමක්, දැඩි කිරීමක් සිද්ධ කරලා තියෙනවා. රත්නත්‍රේ සරණ යාම තුල ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි මේ ආදී වශයෙන් එකවරක් බුදුරජාණන් වහන්සේව සරණ යන්නේ නැහැ, දෙවරක් බුදුරජාණන් වහන්සේ සරණ යන්නේ නැහැ, වාර කීපයක් තුන් වාරයක්ම යම්කිසි සමාදානයක යෙදෙනවා. ශික්ෂාපදයක් වුණත් විශේෂ හැඳිනීම, එහෙම නැත්නම් විශේෂ පිළින කිරීම, ප්‍රතිඥා එක්කාසු කිරීම, ဒුතියම්පි තතියම්පි චතුත්ථම්පි ආදී වශයෙන් එක්කාසු වෙලා තියෙනවා. එද මේ රටාව වැහත චුට්ටක් තේරුම් ගන්න උත්සාහවන්ත වෙන්න. බුද්ධ ශාසනයට එක්කාසු වෙච්ච කෙනෙක්ගෙන් පිරිසුදු භාවයේ විමසීමක් කරනවා. කච්චිත්ත පරිසුද්ධා, කිම ඔබ පිරිසුදුද? ဒුතියම්පි පුච්ඡාමි, දෙවුණුවත් විමසනවා, කච්චිත්ත පරිසුද්ධා ඔබ පිරිසුදුද? තතියම්පි පුච්ඡාමි, කච්චිත්ත පරිසුද්ධා, තුන්වෙනි වතාවෙත් ඔබ විමසනවා පිරිසුදුද? පරිසුද්දෙත්තායස්මන්තෝ ධාරයාමීති, ඔබ පිරිසුදුයි කියලා මන් දරා ගන්නම්. එහෙමනම් පින්තුනේ, වැරදීමකින්, අතපසු වීමකින්, මෙනෙහි නොකිරීමකින්, එහෙම නැත්නම් මඟහැර යාමකින්, කෙනෙක්ගේ හිත රවට්ටීමකින් මේ බුද්ධ ශාසනයේ ගුණයට, දහමට උත්තර සම්පාදනය කරන්න බෑ. එහෙම අපේ හිත රැවටෙන තැන් තියෙනවා. සමහර වචන බුද්ධ ශාසනයේ තොරවීමට හේතු හදලා තියෙනවා. ඒ කියන්නේ අපි පිළින කරොත්, අපි ප්‍රතිඥා දුන්නොත් අරිහත්වයක් නැතුව, විශේෂ ගුණ දහමක් නැතුව මේ මිනිස්සුන්ට අයිති
ධර්මතා තියෙනවා. ඒ මිනිස්සුන්ට අයිති ධර්මතාවලට අතිරේකව මිනිස් භාව ඉක්මවා ගියපු විශේෂ ධර්මතා උපදව ගන්න පුළුවන්. ප්‍රථම අධ්‍යානේ, ද්විතී අධ්‍යානේ, තෘතී අධ්‍යානේ, චතුර්ථ අධ්‍යානේ, නේව සංඥා, නා සංඥා, ආකාස සංඡායතන, විඥාන සංඡායතන, ආකින්ඡායතන, මේ වගේ අට සමාපatti, අභිඥා, මේ ආදී විශේෂ ගුණධම් උපදව ගන්න පුළුවන්. ඉතින් මේ උපදවගත් ගුණධම් ගැන හැමතිස්සෙම කියන්න බෑ. ඒකට හේතුව මේ සමාජයේ යම් පිපාසයක් තියෙනවා. අපි හොඳ කෙනෙක්ට දන් දෙන්න ඕනේ, සිල් තෙට්ට දන් දෙන්න ඕනේ, ඉහාත්ම භාවය, ඒ වගේම පරලෝවාත්ම භාවය සූපක් කරගන්න අපිට යම් හේතු සම්පාදනය කරගන්න ඕන කියන සිතවිල්ලක් තියෙනවා. ඒක අහිංසක සිතවිල්ලක්. ඒ වගේම අව්‍යාජ සිතවිල්ලක්. හැමදෙනාම සැපේට සුවේට කැමතිනේ. ඒ සිතවිල්ලත් එක්ක කෙනෙක් සෙල්ලම් කරන්න ගත්තොත්, ඒ සිතවිල්ලට ගැළපෙන විදිහට වචන පාවිච්චි කරොත්, මට මේ සමාධිය තියෙනවා, මට මේ චිත්ත ඒකාග්‍රතාවයේ තියෙනවා, මට මේ චිත්ත වශීභාවයේ තියෙනවා, මට මේ නුවණ තියෙනවා කියලා, ඉතින් අර තැනැත්තා පණ ඇරලා තමාගේ ධනය, කාලය, ශ්‍රමය කැප කරමින් මහා පුණ්‍ය ක්ෂේත්‍රය සම්මුඛුණා කියලා පින් කරගනීවි. අතීතෙත් එහෙමයි, අදත් එහෙමයි, අනාගතෙත් එහෙමයි. එතකොට ඒ වගේ ආධ්‍යාත්මිකව කෙනෙක් රවට්ටනවා නම් ඒක හොඳ නෑ, ඒක ගැළපෙන්නේ නෑ කියන මතය තුළ ඒක නිවනට අන්තරායක්. අපි සාස්සාජ් කරගන්න බලාපොරොත්තු වෙන ගුණධමක් නැතුව, චිත්ත ඒකාග්‍රතාවයක් නැතුවම සිත තැම්පත් කියලා කියනවා නම් එයා කොහොමද මත්තට ඒ ගුණය උපදවගන්නේ? එනිසා මේ ශාසනයෙන් චුත වීමේ කාරණාවක්, විනාශත්වයට පත්වීමේ කාරණාවක් විදිහට දේශනා කරන්න දුනා. ඉතින් ඒවා යම් කෙනෙක් කියනවා නම් විමසන්න කියනවා. පළමුව දෙවනුව තෙවනුව. ඉතින් තුච්ඡම් මුසා විලිපින්ති අඤ්ඤත්‍ර අධිමාන. හැබැයි පස්සේ මං හිස් දෙයක් කිව්වේ. තුච්ඡ කියනවා හිස් කියන අර්ථයේ, මුසාවක් කිව්වේ, බොරුවක් කිව්වේ කියලා මේ විසුද්ධි අපේක්ෂාවෙන් පිරිසිදු වීමක් කරගන්න බෑ. ඉතින් ඒ නිසා පින්තුනි, මේ කාරණාව අපි ටිකක් මෙනෙහි කරන්න උත්සාහවන්ත වෙමු. බුද්ධ ශාසනයේට එක්කාසෝච්ච කෙනෙක් මේ හිතේ තියෙන මෘදුභාවය, හිතේ තියෙන ලිහිල් භාවය හේතුවෙන් ගුණධම් ගැළවිලා වැටෙන්න පුළුවන්. හොඳ જાති හිතින් බේරිලා යන්න පුළුවන්. ඒ බේරිලා නොයන්න යම් දැඩි කිරීමක්, දැල්ය කිරීමක් සිදු කරනවා. ඒ කියන්නේ හිතමු අපි මේසෙකට ලෑල්ලක් සවි කරද්දි එක ඇණයක් ගහන්නේ. ඒ අනේ පිළිබඳ විශ්වාස මදි නම් තවත් තැනයක් ගහනවා. ඒකෙදි ඔරොත්තු දෙන්නේ නැහැ කියලා දැනුනොත් තවත් තැනයක් ගහලා ඒක තද කරනවා, ගැලවෙන්නේ නැති වෙන්න. මෙන්න මේ වගේ එකක්, මේ මානසික අභ්‍යාසයක් මේ බුද්ධ ශාසනයේ ගුණධමයන්ට තියෙනවා. ඒ තමයි ဒုတိယම්පි තතියම්පි, දෙවනුවත් තෙවනුවත් විමසීම් කරනවා. එහෙනම් අපි මේ ගුණයක පිහිටද්දී හැබෑවට ඒ ගුණයන් පිහිටන්න ඕන. ලෝකේ පිංගුතුනි, අපට මේවට සහාය අඩුයි, මේවට සහාය නැහැ. හොඳට මේ ලෝකේ ගවේෂණය කරලා බලන්න, විමසලා බලන්න. බොහෝ දුරට නරක වැඩ වලට උදව් දෙන පිරිස බොහොමයි. ඒවා ආරක්ෂා කරන්න, ඒ දෝෂයන් වහගන්න බොහොමයි. කෙනෙක් නරක වැඩක් කරනවා නම් ඒවට, ඒ කටයුත්තට උදව් පදව් කරගෙන ඒ කටයුත්ත එළියට යන්න නොදී වහගන්න බොහෝ පිරිසක් ඉන්නවා. ඒක තමයි ස්වභාවය. හැමදෙනා මෙහෙමයි. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ පිටරට විදේශීය ඇත්තෝ සතුටින් ඉන්නවා කියලා. ඇත්ත සමගී කියලා. විදේශීය ඇත්තෝ නෙවෙයි පින්තුනි, පාසලක දරුවෝ බලන්නකො. ඒ පාසලක දරුවෝ සමගී. සමහර වෙලාවට ඒ ඇත්තුන්ගේ වචන තුල තියෙනවා අපි පාවා දෙන්නේ නැහැ, අපි සමගියෙන් ඉන්නේ, ගුටි කෑවොත් අපි ඔක්කොම එකට ගුටි කනවා. මෙන්න මේ විදිහට ඒ ඇත්තෝ කියන වචන හොඳට මෙනෙහි කරලා බලද්දී තේරෙනවා මේ නරක වැඩවලට එක්ක පාසලෙන් පැනලා ගිහිල්ලා, එහෙම නැත්නම් තමාගේ අල්ලපු පන්තියේ ළමයට ගහලා, එහෙම නැත්නම් අල්ලපු පාසලට ගහලා කවුද ගැහුවේ කියලා ඇහුවොත් අපි කියන්නේ අපි පාවා දෙන්නේ නැහැ. එහෙමනම් මේ කෙලෙස් වලට කෙලෙස් සාක්ෂි දෙන ගතියක්, කෙලෙස් වලට කෙලෙස් ආරක්ෂා සංවිධාන සකස් කරන ගතියක්, රාගයට ද්වේෂේ උදව් කරන ගතියක්, මෝහයට රාගයේ උදව් කරන ගතියක් පවතින්නේ නැද්ද?
ඒකම නෙවෙයිද පිට රට වෙන්නේ. පිට රට බොහෝ දුරට පරීක්ෂණ පවත්වන්නේ රහත් වෙන්න නෙවෙයි, හිත හදාගන්න නෙවෙයි. ඒත් හැම පරීක්ෂණයක්ම කරන්නේ ඒත් කාම සම්පatti වැඩි දියුණු කරගන්න, ඇහැ පිනවීම කොහොමද වැඩියෙන් සිද්ධ කරගන්නේ කියලයි පරීක්ෂණ කරන්නේ. කන පිනවීම කොහොමද වැඩියෙන් සිද්ධ කරගන්නේ? නහය පිනවීම කොහොමද වැඩියෙන් සිද්ධ කරගන්නේ? ඉතින් අනිත් මිනිස්සු කැමතිනේ පින්වතුනි, කවුරු හරි පරීක්ෂණයක් කරනවා නම් ඇහැ පිනවීමේ වැඩි දියුණු භාවයට හේතු හැදෙන ඊළඟකන උදව් කරන්නේ නැද්ද? එතකොට මේ ලෝකේ සාමයෙන් පිරීලා කියලා පෙනෙද්දි, ලෝකේ සතුටට ගැළපීලා යනවා කියලා පෙනෙද්දි, ඒ සතුට, ඒ සාමය අපි අපේ ධර්ම න්‍යායෙන් ගලපලා බලන්න ඕනේ. මාරයට, මාර ප්‍රබලයට, මාරේ සේනාවට අනිත්‍යම මාරයක්ම සාක්ෂි දුන්නනේ. වැත්ත දන්නව කොච්චර මේ අධර්මයට අධර්මයේ එක්කාසු වෙනවද කියලා. සිද්ධාර්ථයන්න් වහන්සේගෙන් විමසීමක් කරා, ඒ සිද්ධාර්ථය ওই වජ්‍රාසනය ඔබට නෙවෙයි අයිති, ඔක මටයි අයිති. මේ ඉදිරියට අයිති සම්බන්ධයෙන් එන විශේෂම පෝය අපට එක්කාසු වෙනවා. එතනින් පස්සේ මේ සිද්ධාර්ථ තවුසානන් වහන්සේ විමසීමක් කරා. ඒ විමසීම තමයි ඔබට අයිති නම් ඒ අයිතිය තහවුරු කරන්න කවුද සාක්ෂියේ ඉන්නේ? කවුද දෙස් තියන්නේ? කවුද දිවුරන්නේ? ඊට පස්සේ මේ වසවත්ති මාරදිව පුත්‍රයා අසංකීයක් මාරසේනාවට එන්න කිව්වා. තමන්ගේ දෙවලෝ ඇති තාක් පිරිසට එන්න කිව්වා. මට යමෙක් හිතේසිනම්, මට යමෙක් අනුකම්පකනම්, මගෙන් වැඩක් තියනවා කියලා යමෙක් හිතනවා නම්, මා කෙරෙහි යම්ම ඒකාත්මික භාවයක් තියනවා නම්, මගේ දෙවුලව මමත් එක්ක එකට ඉන්න ඕන කියලා හිතන හැම දෙනාම මේ අවස්ථාවේ මගේ සතුරාව මට සාධනය කරලා දෙන්න, මතනය කරලා දෙන්න, ග්‍රහණයට අරගෙන දෙන්න. මෙන්න මේ විදිහටයි ඒ මාරදිව්‍ය පුත්‍රය ආරාධනා කරේ තමාගේ හිතේසි පිරිසට. දැන් චුට්ටක් හිතන්න බලන්න, රටක් එක්කාස වෙලා තවත් රටකට පහර දෙන්න යන්නේ. පෘථිවි වෙසි මිනිස්සෙට පහර දෙන්න ඒ කාමලෝකයේ ඉහෙළම පරිනිම්මිත වසවර්ති දෙව්ලොව ඒ දේව සමාගම පහර දෙන්න යන ගමන. ඉතින් දිවුරු කැමති නැහැ මේ මිනිස්සෙට පහර දෙන්න. පහත ලෝකයක ඉන්න පෘථිවිසි මිනිස්සෙක්ට කොහොමද පහර දෙන්නේ? මෙහෙම ඒකාත්මිකව එක්කාසුවලා තනි පුජ්‍යලයක් අල්ලගෙන ඒ පුජ්‍යලයට අසංකේයයක් පිරිස වෙන වෙනම එක්කාසු වෙලා ආවා. ඒ පැමිණීම තුල කොච්චර උදව් වුණාද කියලා කිව්වොත් එහෙම, මගේ සාක්ෂියට මේ මගේ පිරිස දෙස් තියනවා, දිවුරලා කියනවා කියලා දැනුම් දුන්නා. එහෙනම් පින්වතුනි, මෙතන ඉඳලම මේ නරක ජාතිය වලට සාක්ෂි දෙන්න ඕන තරම්, නරක ජාතිය වලට උදව් කරන්න ඕන තරම්, නරක ජාතියන්ට සම්මුඛ වෙන්න ඕන තරම් පිරිස් ඉන්නවා. හැබැයි හොඳ දෙයට බුදුරජාණන් වහන්සේට කිසි කෙනෙක් හිටියේ නැහැ. ඒ වෙලාවේ දේව සමාගම නැහැ, බ්‍රහ්ම සමාගම නැහැ. සක්දේව රජුරෝ ජයතුරා සක පිට මැද හොආගෙන චක්‍රවාටයේ කෙළවර බලාගෙන හිටියේ අනේ මේ මහා බෝසතාණන් වහන්සේට කුමක් සිද්ධ වෙයිද කියලා. දෙවි දේවතාවෝ පැත්තකට වුණා. කිසි කෙනෙක් සාක්ෂියට ආවේ නැහැ, කිසි කෙනෙක් උදව්වට ආවේ නැහැ. උන්වහන්සේ මේ කාරණාව කල්ැතුව දැනගත්තා. ඒ දැනගත්ත නිසාමයි උන්වහන්සේ වෙන වෙනම සාක්ෂි හදාගත්තේ. පාරමී 30ම උන්වහන්සේගේ සාක්ෂි පිහිටියා. සමත්‍රිංසත් පාරමී ධර්මතා. ඒ වගේම පිංගතුනි, උන්වහන්සේ වෙන වෙනම එක්කාසු කරගන්නේ දිච්චේ ඉන්ද්‍රිය ධර්ම, බල ධර්ම, බොජ්ජංග ධර්ම, මෙන්න මේ හැමදේම සාක්ෂි පිහිටුවා ගත්තා. එහෙනම් පිංගතුනි, ඔයත් යමක් හිතන්න ඕන. මේ වෙසක් කාල පරිච්ඡේදය නැත්තම් වෙසක් සතියේ ඔයත් මෙනෙහි කරන්න ඕන. තමන් ලෝකේ කෙනෙක්ගෙන් උදව් මෙනෙහි කරාට, උදව් වේවා කියලා හිතුවාට, ඒ හැම උදව්වක්ම යම් තැනකදී අපිට මගහැරලා යනවා. අවසානයේ තමන්ට තමන්ගේ උදව්ව පමණයි. මෙන්න මේ උදව්ව සම්පාදනය කරගන්න තමයි පිංගතුනි
හිත දැඩි කරගන්නේ. හිතට එක්කහසු කරන ධර්මතා නැවත නැවත පටිවලින් තද කරගන්නේ. දහල්ය කරගන්නවා කියන්නේ ඒකයි. ඒ තද කිරීම තමයි බුදුරජාණන් වහන්සේ ဒုတိယම්පි, තတိယම්පි, චතුත්ථම්පි ආදී වශයෙන් දේශනා කරන්න දුනේ. හොඳ ජාති හැමදේම මේ විදිහට දහල්ය කිරීමක්, දැඩි කිරීමක්, තද කර ගැනීමක්, මනසට කාවද්දා ගැනීමක්, මනසට ප්‍රතිබද්ධ කර ගැනීමක්, මනසට එක්කහසු කර ගැනීමක් සිදු කරන්නේ දුනා. ඇයි අපි එහෙම සමාදානයක, එහෙම එක්කහසු වීමක යෙදෙන්නේ? පින්ගතනේ හොඳට මේ පින්වන්ත පිරිස මෙනෙහි කරලා බලන්න. පින් දහම් කටයුතු සම්පාදනය කරගද්දී සුගති පරායන වෙනවා. මේ කෙලෙස්යන්ට එක්කහසු වෙච්ච චින්තනයේ ස්වභාවය හරිම පුදුමයි පින්වතුනි. ඒ සිතේ වැඩපිළිවෙල හොඳට මඳුරගෙන වාසය කරේ සාන්තනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේනි. හිතන්න අපි හැමදෙනාම මේ මනුස්ස ලෝකේ ඉපදුනා. මේ මනුස්ස ලෝකේ ඉපදිච්ච අපි හැමදෙනාම අපායේ ඉපදෙන්න ඕනද? තිරිසංගත ලෝකෙක ඉපදෙන්න ඕනද? නිරේක ඉපදෙන්න ඕනද? නුසුදුසු භූමි කරා අපේ දෙවනාත්ම භාවය යන්න ඕනද? හැබැයි ත්‍රිපිටකය පරීක්ෂා කළ බලද්දි සමහර තැන්වල සරුව ස්වාමීන් වහන්සේ වේවා, මුගලන් මහරහතන් වහන්සේ වේවා, කාශ්‍යප මහරහතන් වහන්සේ වේවා, ආනන්ද මහරහතන් වහන්සේ වේවා, ඒ කාන්තෙන් නිරයට යන මිනිස්සු, ඒ කාන්තෙන් අපායට යන මිනිස්සු අපායෙන් ඔසවලා දෙව්ලෝ පිටුවන් නෙදුනා. එක තැනකදී මේ ලංකාවෙම වාසය කරන්නේ දුනනේ චුල්ල පින්නපාත්තිස්ස කියලා මහා රහතන් වහන්සේ නම. ඉතේ රහතන් වහන්සේගේ වැඩ ඉන්න කාලේ හිටියා අන්‍යාගමික කෙනෙක්, දමිල කෙනෙක්. ඒ දමිල තැනැත්තේ ගම්මානේ ජලයත් එක්ක වාසය කරේ, ජල කළමනාකරණේ දමිල දෝවායි කියලා හඳුන්වන්නේ දුනේ. ඉතේ වතුර බෙදා හැරීමේ කටයුතු තමයි සම්පාදනය කරගෙන හිටියේ. වතුරත් එක්ක ඉද්දැද්දි පිංගුතුනේ දැක්ක මාළු ගොඩක් කැල්ලුවා. මාළු මේ මාළු එක්කාසු කර ගැනීම තුළ යාගේ දෙවෙනි ආත්ම භාවය, යාගේ ඊළඟ ආත්ම භාවය කොහෙද කියන එක අපි හැමදෙනාම දන්නවා. බිරිඳ එක්කාසු වුණා, බිරිඳගෙන් සත්පුරුෂ වචන එකක්වත් එක්කාසු වුණේ නැහැ. තව මාළු ගේන්න, තව මාළු ගේන්න. ඇයි අද ටිකක් ගෙනාවේ? හොඳට ගේන්නකෝ. මේ විදිහට හැමදාම අනුශාසනා ලැබුණා නම්, අවවාද ලැබුණා නම්, ප්‍රියතෙපුල් විදිහට එක්කාසුණානම් ඒ හැම රාග නිස්සෘත දියුණු වීමේ ප්‍රියතෙපුලක්ම තමගේ ස්වාමි පුත්‍රයා අකුසලයන්හි සමාදම් කරවන වචනමයි. හදත් එහෙම පිරිස් නැද්ද? කොහොම හරි කමන්නේ මේ බඩු ටික අරගෙන එන්න. මහමෝදින් දිය දෝතක් ගත්තට මොකෝ වෙන්නේ? ඔය ආයතනයෙන් මෙහෙම චුට්ටක් මේ ගත්තා මොකෝ වෙන්නේ? ඒව සාධාරණීකරණයක් කරනවා. තෝරු මෝරු අහුවෙන්නේ නැහැ, මේ හාල් මැස්සු තමයි අහුවෙන්නේ. අපේ මනුස්සයා මේ තෙල් ටිකක් ඇදලා වික්කොත් තමයි ඔක්කොටම දරා ගන්න බැරි. අපේ මනුස්සයා ඇඳලා හිටලා මේ වාහනේ ගෙදරට ගෙනාවොත් තමයි හැමෝටම කටුවයි ඉන්නේ. මේ විදිහට ඒ අකුසලයන් සාධාරණීකරණ ගතියක්, යකුසලයන් වහ ගන්න ගතියක්, යකුසලයන්ට උල්පන්දන් දෙන ගතියක් තියෙනවා. ඒක ස්වභාවයේ පිංතු. අමුතුවෙන් අපට වෙනම විශේෂ මාර පිරිසක් හැදෙන්න ඕනේ. එදි එහෙම එක්කහසු කරා දරු පිරිසකුත් ඒ තැනත්තට එකතු වුණා. ඒ දරුවන්ගේ පෝෂණය පිණිස තව තව වැඩියෙන් මාළු අල්ලන්නේ දුනා. අවුරුදු 55ක් පුරාවට මේ දමිල දෝවායි තැනත්ත සිද්ධ කරේම ජල කළමනාකරණයත් එක්ක වතුර කුඹුරට දියවර බෙදා හැරීමත් සමග මාළු අල්ලන එකමයි. දැන් ඉතින් ජීවිත අවසාන කාලේ, අවසාන කාලයේ තමාගේ ඉරණම තමන් අවුරුදු 55ක් පුරාවට ලියාගෙන තිබ්බේ, තමා යා යුතු මාර්ගය තමා විසින්ම සකස් කරගෙන තිබ්බේ. ඒ මාර්ගයේ පෙර නිමිති එකින් එක එකින් එක එක්කාසු වෙන්නේ දුනා. වයසට ගිහිල්ලා ගිලන් ඇඳී ඉද්දැද්දි මරණාසන්න වෙලාව එක්කාසු වෙද්දි පිංතුනි අතපය එකින් එක විසිවෙන්න ගත්තා. හරියට දියෙන් ගොඩට ගත්ත මාළුවෙක් වැල්ලේ උඩට විසිවිවි විසිවිවි දඟලනවා. මෙන්න මේ වගේම මේ මිනිස්සයත් දඟලන්නේ දුනා. ඒ ඇඳකට ඔරොත්තු නොදෙන මට්ටමට මෙච්චර කෙට්ටු ඇඟක, මෙච්චර වයසක ඇඟක
මේ තරම් ජවයක් මේ තරම් හයියක් කොහෙන්ද තියෙන්නේ කියලා දරුවෝ බීත වෙලා බලාගෙන හිටියා. බිරිඳත් එහෙමමයි. ඊට පස්සේ කරන්න දෙයක් නෑ, හැමදෙනාම ධර්මයේ දන්නේ. අත් දෙකයි කකුල් දෙකයි ගැට ගැහුවා. ඒත් ගැහෙනවා. මුළු කඳම විසිවෙනවා. බලන්න මේ අකුසල වේගේ අර දුරවල ඇඟට පහර පිට පහර වදින විදි. ඒ ඇඟ අවුරුදු 80 ගානක ඇඟක් වුණාට හරියට අවුරුදු 18ක ළමයේ මල්ලව පොරාල්ලනවා වගේ, ඇඳක පිලුම් ගහන ඔට්ටු වෙනවා වගේ තමයි මේ තැනැත්තගේ මේ මාර වේගය, අකුසල වේගය මේ තැනැත්තා ඔසව ඔසව පොළේ ගහන්නේ. ඊට පස්සේ බිමින් දැම්මා. බිමින් දාදි කෑ ගගහා මේ විදියට අතපය විසි කරන්න දුනා, හරියට මාළුවෙක් දඟලනවා වගේ. බිරිඳ මේ වෙලාවේ ඔළුවටම පයින් ගහනවා, නාකියෝ කෑ ගහන්න එපා ලැජ්ජයි කියලා. මේකම නෙවෙයිද මේ සමාජයේ වෙන්නේ? අද බලන්න, අද සමහර වෙලාවට තමන්ගේ අම්මා රෝහලේ ප්‍රතිකාර ලබනවා නම්, තමන්ගේ අප්පච්චි රෝහලේ ප්‍රතිකාර ලබනවා නම් දරුව වෙනකම් බලාගෙන ඉන්න තොරතුරු දැනගන්න. ඊට පස්සේ දරුව දෙන තොරතුරු මොනවද? දරුව දෙන තොරතුරු තමයි තාත්තේ අර අක්කරබාගේ පොවිටි කන්න මල්ලි හොරාට තාත්තා ලෙන ඇදින් දැද්දි කඩාගෙන ගියා. හා ඇත්තද? ඉඳපම් මං එනකම්. එහෙම නැත්තං අම්මේ ඔන්න ලොකු අක්කාව අම්මේ කාමරේ යතුරත් අරගෙන අල්මාරියේ මොන මොනවද ඇද්දා. හා ඇත්ත දෝකි, මං අද මේ ඉස්පිරිතාලෙ ඉද්දෙද්දිම ඔව අදින්න ආවද? ඉඳපංකෝ මං එනකම්. අර මිත්‍යා දෘෂ්ටික දමිල දෝවාය කියන තැනත්තගේ බිරිඳ ඒ මනුස්සයාට කරපු දෙයම නෙවෙයිද? මේ දරුවෝ තමන්ගේ වැඩිහිටියන් කරන්නේ. එයාට ඒ ගිලන් ඇඳක ඉද්දැද්දි ලෙඩක ඉද්දැද්දි ඒවද දැනගන්න ඕනේ, ඒවද කියන්න ඕනේ. මේ වතුර බිල ආපු විදිහ, ලයිට් බිලේ ප්‍රමාණය, එහෙම නැත්තම් මේ ඉමමණින් ආපුවා, අනුන් වැටාල්ලන්න ආපුවා, එහෙමත් නැත්තම් බාප්පා තමන්ගේ ඉඩම් කොටහ කුඹුර සින්න කරගන්න උත්සාහවන්ත වෙන ඒවා, ඕවා නෙවෙයිද? ඒව ඉක්මනට කියන්නේ ඇයි? මැරෙන්න ඉස්සලා මේව සුද්ධ කරලා දියන් අම්මේ. තාත්තා මේවා පිළිවෙලක් කරලා දෙන්න. ඒ මැරෙනවා නැත්තම් ගිලංකමක් ලැබුණ ගමන් ඇත්තුන්ගේ අවස්ථාවේ ප්‍රයෝජන ගන්න ඔයත් ඔය ඔළුව වලට එක්කාසු කරන ජාති එච්චර හොඳ ජාති නෙවෙයි. මෙන්න මෙහෙම සමාජයක් තමයි අද සම්මුඛ වෙලා තියෙන. අද කිසි කෙනෙක්ට සහාය වචන, කිසි කෙනෙක්ට නිරුපද්‍රිත වීමේ වචන, කිසි කෙනෙක්ට සුගති පරායන වීමේ වචන ඇහෙනවා අඩුයි. ඒ තැන් වලට භික්ෂුන් වහන්සේලා ඉන්නේ නැහැ. ඒ අතිශයින් සිවුම් තැන්, ඔයත් දෙමාපියන්ගෙන් සමුගන්න තැන්, එවන තම්ම තාත්තා මරණ තැන් වලට කලාතුරකින් තමයි භික්ෂුන් වහන්සේ රැඳිලා ආවාද අනුශාසනා කරන්න සම්මුඛ වෙන්නේ. එතකන් වෛද්‍යවරුත් අත්හැරලා, ඒ වගේම ඒ අනතුරු වෙච්ච වෙලාවක ඉන්න ළඟම පිරිසනේ ඒ අම්මා තාත්තා දුව දරුවෝ ළඟ, ඒ ළඟම පිරිස ඉද්දැද්දි ඒ ගිලම් භාවයේ නැකිටින්න දෙන උත්තර මොනවද? දරුවෙක් කැපිලා නම් අන්න අරයා නම් බොහොම ලස්සන ඉස්කෝලේ යනවා, ඔයා කියන දේ ඇහුවේ නෑනේ, ඔයා ඇහුවා නම් ඔයත් අද ඒ විභාගේ ලියනවනේ, මොනව කරන්නද? කරුමෙනේ. මේ විදිහට කෙලෙස් සිපදෙන විදිහට ඉතින් ඒ අවස්ථාවල ඒ දරුව මැරුණොත්, ඒ අම්මා තාත්තා මැරුණොත්, ඒ වැඩිහිටියෝ මැරුණොත් ඔයත් මෙනෙහි කළ බලන්න කොහෙ ඉපදේවිද, මොන තත්ත්වයකට පත්වේවිද? පිංගුතුනේ, මේ මිනිස් ආත්ම භාවයක උවමනාව වෙනයි, හැබැයි අපේ සම්පාදනය නැත්නම් අපේ එක්කහස කිරීම වෙනයි. ඒක අතීතයේ සිද්ධ වුණා. ඒ බිරිඳ ඒ විදියට පහර පිට පහර දෙද්දී මහා වාසනාවකට චුල්ලපින්නපාත තිස්ස මහා රහතන් වහන්සේ එතෙන්න වඩිනවා. ඒ වරණ අවස්ථාවේ විමසීමක් කරනවා, ඇයි ඔබ වහන්සේ මේ වඩින්නේ? නෑ මන් නිකම් මේ උපාසක තැනැත්ත සම්මුඛ වෙන්න, මෙතන කරදරයක් ස්වාමීනි, මෙතන මේ පෞද්ගලික කටයුත්තක් තියෙනවා, මේ වෙලාව නම් ඔබ වහන්සේට අපේ නිවසට එන්න දෙන්න බෑ. ඒ කියන්නේ ඒ ස්වභාවය වහන්නයි උත්සාහවන්ත වෙන්නේ. හැම තිස්සෙම අපි මේ සමාජයට අපේ මේ වැරදි පෙනේවි කියලා බයයි, අව්‍යාජ නැහැ, ඒ වගේම අවංක නැහැ. අද සමාජයේ කෙනෙක්ගෙන් ඇහුවොත් එහෙම, ඔබ අතින් බොරු කියවෙනවද? ඉස්සරම පටන් ගන්නේ නැහැ කියලා.
දැන් අහන්නකො ළමයෙක්ගෙන් මේ ඔයා අර පුටුව ගත්තද? මුලින්ම පටන් ගන්නේ නැහැ කියලා. ඒ පුටුව ගත්තේ නැහැ. නෑ මං ඒ පුටුව ගත්තේ. ඒ එතන අවුව වගේ තිබ්බ. ඒක අනිත් පැත්තෙන් තියාන මං චුට්ටක් පාඩම් කරා. නෑ මං ඒක ගත්තේ. නෑ මං ඒක කරේ. මෙන්න මේ වගේ අමුතු වචන මුලින්ම අකුසලයකින්ම ආරම්භ කරලා දෙන ගතියක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අවංක නැහැ. ඉතින් මේ අවංක නැති ස්වභාවය, ව්‍යාජ ස්වභාවය, එහෙම නැත්නම් කෛරාටික ස්වභාවය, කපටි ස්වභාවය ඔයත්තුන්ගේ ජීවිතේ අනිත් පිරිසට එක්කාසු කරන්න. හැබැයි ආධ්‍යාත්මික ගමනට එක්කාසු කරන්න එපා. ආධ්‍යාත්මික ගමනට එක්කාසු නොවීම බරපතල හානියක් තමගේ ආත්ම භාවයට සිද්ධ වෙනවා. අතීතයේ පරීක්ෂා කරද්දී ඇත්තුන්ගේ මොන වැරදි තිබ්බත් සමහර ජාතිය හදි උත්තර දුන්නා. ඔව් ඒක මාතින් සිද්ධ වුණා. නැත්තම් මැරිලා නිරේට ගියක් තමයි. මං නම් මුකුත් කරේ නැහැ. මං කිසි දෙයක් හොරකම් කළා නැහැ. මං කිසිම පාපයක් කරලා නැහැ. මෙන්න මේ විදිහට නමක් හදලා මැරිලා යන්න ඕන කියලා මේ සමාජයේ පුස් මිනිස්සු අතරේ, නැත්තම් මේ පොඩි පොඩි ගුණධම් තියෙන මිනිස්සු අතරේ තමන්ගේ නම තියෙනවා. හැබැයි ඇතුළ කුණු වෙච්ච ගතියක් තියෙනවා. එද මේ දමිල දෝවායි පවුලේ හැමදෙනාමත් මේ ක්‍රමයට උත්සාහවන්ත වුණා. නමුත් මේ ස්වාමීන් වහන්සේ දැඩි පෙරැත්තේ මත එතෙන් එක්කාසු වුණා. දෙහෙත් ඒ ප්‍රශ්නේ අඳුරගත්තේ නැහැ. විමසීමක් කරා. හර කෑ ගහන වයසක මිනිසෙක්ගේ විමසීමක් කරා. මොකද්ද දැන් වෙන්නේ? ඇයි ඔබ මේ විදියට විලාප තියන්නේ? හැමදේම පේනවා, හැමදේම තේරෙනවා. ඒ තේරෙන ගමනේ ඒ මිනිස්සයා දැනුම් දුන්නා, ස්වාමීනි මට තේරෙනවා. මේ ආත්මයේ අන්තිම මොහොතේ අපට කියව ගන්න පුළුවන්කම ලැබෙනවා. හැබැයි කියවන වෙලාවට අවයත්තුන්ට ආපසු එන්න බෑ. මේ ශරීරයෙන් ආයෙ වැඩ ගන්න බෑ. මේ ශරීරය නැවත ප්‍රකෘති කරගෙන ඒ ජීවිතේ වැරදි නිවැරදි කරගන්න බෑ. එතනදි තමයි අපට යම් සත්‍යතාවයක් වටහලා දෙන්නේ. නැත්නම් ඒ වැටහෙන වෙලාවේ අපි නිහඬව ඒක දරාගෙන ඉන්න ඕන පිංතුනි. දැනුම් දුන්නා, ස්වාමීනි ඉවස ගන්න බෑ. මං අවුරුදු 55ක් පුරාමට මාළුත් එක්කනේ ජීවිතය ගෙවලා දැම්මේ. දැන් මට යන ලෝකේ පේනවා පිච්චෙනවා. දරා ගන්න බෑ කිව්වා. ඊට පස්සේ මේ චුල්ලපින්නපාත තිස්ස මහරහතන් වහන්සේ විමසනවා, ඔබ කැමතිද ඔක වෙනස් කරගන්න? ඔක මිදෙන්න? පුදුමයටපත් වෙනවා. අනේ ස්වාමීන්, එහෙම ක්‍රමයක් වහන්සේලා සන්තකේ තියනවද? තියෙනවා පින්තුනි. මේ බුද්ධ ශාසනේ එහෙම ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය වැත්ත පරිශීලනය කරගන්න. වැත්ත ඒ ක්‍රමය කියව ගන්න. වැත්තන්ට ඒ ක්‍රමය එක්කාසු කරගන්න පුළුවන්. එහෙම නැත්තම් පින්තුනි, තමන්ගේ ආත්ම භාවයේ හිටින්න ඕනේ නැති තැන්වල හිටියේවි. වැත්තුන්ගේ මිනිස් ආත්ම භාවයේ හරකෙක් භාවයට පත් කරගන්න ඕනද? තිරිසංගත ලෝකයක අපි ඉපදෙන්න ඕනද? මේ වගේ මිනිස් ආත්ම භාවයක් ලබාගත් අපි අපායක ඉපදෙන්න ඕනද? නිරයකට යන්න ඕනද? නුසුදුසු භූමි වලට යන්න? ඇයි අපි හැමදෙනාම පාර හදාගන්නේ? එහෙම බේරෙන ක්‍රමයක් ගැන දේශනා කරා. එහෙනම් ඔබ කිසි දෙයක් දන්නේ නැහැ. මම මේ කියන වාක්‍ය කියන්න. නමස්කාරය ඉඳලා හැමදේම උගන්වුවා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. ඊට පස්සේ නැවත ඒ රත්නත්‍රයේ දැඩි කරා, දැල්ලේ කරා, ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. අද චූටි ළමයි ගැන මෙනෙහි කරන්න. මේ පුංචි ළමයි, මොන්ටිසෝරි යන පාසල් යන ළමයි සමහර වෙලාවට හිතන්නේ මේක මේ චාරිත්‍රයක්. වැඩක් පටන් ගන්න ඉස්සර වෙලා මේ විදිහට මේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන්න ඕන. නැත්නම් පාසල පටන් ගන්න ඉස්සර වෙලා මේ විදිහට සජ්ජායනා කරන්න ඕන. ඒක අර ජයමංගල ගාථා කියනවා වගේ. එහෙමත් නැත්නම් මේ සුභාසින්සන පිරිතක් කියනවා වගේ යම් ආශිර්වාදයක් කියන සංඥාව තමයි අනාගතයේ මේ පුංචි අයොන්ට එක්කාසු වෙන්නේ. ඒක ආශිර්වාදයක් නෙවෙයි පින්වතුනි. ඒක තමයි ජීවිතයේ දර්ශනය. ඒක තමයි ජීවිතයේ නිවීම. ඒක තමයි ජීවිතයේ ඔසවා තැබීම සුගතිය. ඒක තමයි අපාය දොරට වසා ගැනීම. ඒක උදාහරතරයි, ඒක ශ්‍රේෂ්ඨයි, ඒක විසුද්ධයි, ඒක සුවිසුද්ධයි.
ඒක හැල්ලු කරන්න එපා රත්නත්‍රේ සරණ යෑම. ඒ හැල්ලු වෙයි කියලයි දුතියම්පි කියන මේ දෙවෙනි වතාවටත් එක්ක ආසු වෙන්නේ. ඒක නැවතත් දැඩි කරන්න ඕන නිසායි තතියම්පි කියන මේ තුන්වෙනි වතාවටත් එක්ක ආසු වෙන්නේ. ඒ තරම් ඒක වටිනවනේ. ඉතින් පිංගුතුනි, මේ විදිහට දුතියම්පි තතියම්පිවත් එක්කහසු කරගෙන රත්නත්‍රේ සරණ මේ තැනැත්තට උගන්වමු. ඊට පස්සේ තමයි මහා වේසනේ සිද්ධ වෙන්නේ, පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා ඒ ශික්ෂාපදයේ එක්කහසු කරනවා. ඒ ශික්ෂාපදයේ එක්කහසු කිරීමත් සමග ඒක කියන්න අර දමල දෝවායි තැනැත්ත කට අරිද්දි මොන අකුසල වේගයක්ද මොන පාප කර්මයන්ද එක්කාසු වෙලා තියෙන්නේ, තමන්ගේ දිව ගැලවිලා බිමට වැටෙනවා. හරි පුදුමයි පින්තුනි, මෙහෙම ජාති මේ ලෝකේ සිද්ධ වෙනවද? හරිම පුදුමයි. ඒ තැනැත්තගේ දිව ගැලවිලා බිමට වැටෙද්දි ලේ වැක්කිරෙනවා, කෑ ගහනවා. ඊට පස්සේ නැවත මේ මහා රහතන් වහන්සේ ආවාද කරේ, කලබල වෙන්න එපා, මම මේ කියන ශික්ෂා පද හිතින් වච්චේව ගන්න. එහෙනම් පින්වතුනි, තවත් විකල්ප තියෙනවා වචන නැතිනම්. එහෙනම් ගොළු කෙනෙක්ටත් මේ රත්නත්‍රේ සරණ යන්න පුළුවන්. ඒ ගොළු කෙනාට හිතින් බුද්ධං සරණං ගච්ඡාමි කියලා බුදුන් සරණ යන්න පුළුවන්. ඒ අන්ධ කෙනාටත් ත්‍රිලෝකාගුරු භාගතුන් වහන්සේව සරණ යන්න පුළුවන්. එහෙම බේදයක් නෑ. අපි දන්නවා මේ නෙත් එෆ්එම් ගුවන්විදුලියේ ඔස්සේ ධර්ම ශ්‍රවණය කරන විශාල පිරිසක් ඉන්නවා. අපේ ධර්ම දේශනවල දායකත්ව පවා මේ අන්ධ විද්‍යාලවල පින් අන්ධ පිරිස ගත්තා, අපට මතකයි. ඉතින් ඇත්තොන්ට කිසිම බේදයක් කිසිම හිංසාවක් නෑ මේ රත්නත්‍රේ සරණ යන්න. ඒ තමාගේ ඉන්ද්‍රිය අඩුපාඩුකම් මොනම හේතුව නිසා බලපවත්තන්නේ නෑ. පින්තුනේ සිතින් සිත තියනවා නම් හිත නැත්තම් ඉතින් මුකුත් කරන්න බෑ. ඒක තියනවා පින්තුනි. හිතක් නැතුව අපි ඉපදෙන්නේ නැහැ. සිතින් පමණ සමාධානයේ යෙදිලා මේ තැනැත්තගේ ආත්ම භාවයේම සුගතියට අරගෙන ගියා. නිරයක ඉපදෙන්නේ හිටපු කෙනෙක් මේ කල්යාණ මිත්‍රයන්ගේ ආශ්‍රය නිසා සුගති පරායන වුණා. එතකොට එහෙමනම් දැන් ඔය ඇත්තොන්ට තේරෙනවා ඇයි අපි පින් කරගන්න ඕනේ. පින්තුනි, පින් කරගන්න ඕනේ හොඳ ජීවිතයක් ලබා ගන්න. මේ ලෝකේ පන්සිල් කැඩෙන්න ප්‍රධාන හේතුව මොකන්ද? එහෙම නැත්නම් මේ ලෝකේ වැරදි වෙන ප්‍රධාන හේතුව මොකන්ද? චුට්ටක් ඔයත් මෙනෙහි කරලා බලන්න. පින් කරපු කෙනාමයි සසර රකින්නේ. කෙනෙක් හොරකම් කරනවා නම් ඇයි ඒ තැනැත්ත හොරකම් කරන්නේ? හොරකම් කරන්නේ එයාට ධනෙ නැති නිසා. කෙනෙක් බොරු කියනවා නම් ඇයි ඒ කෙනා බොරු කියන්නේ? හිතන්න, ඇති තරම් සල්ලි තියෙන කෙනෙක්, ඇති තරම් පිරිවර ඉන්න කෙනෙක්, ඇති තරම් සැප සම්පත්තීන් තියෙන කෙනෙක්, ඒ කෙනාට ප්‍රාණඝාතය කරන්න ඕනද? ඒ කෙනාට අනුන්ගේ වස්තුව හොරකම් කරන්න ඕනද? ඒ කෙනාට කාමයන්ගේ වරදව හැසිරෙන්න ඕනද? ඒව අවශ්‍ය නැහැ. එයාට බිරින්දෑවරු ඇති තරම් ඉන්නවා. එයාට ධන ඇති තරම් තියෙනවා. එයාට කේලම් කියන්න ඕනේ නැහැ. එහෙනම් මේ හැම අකුසලයක්ම නිර්මාණය වෙන්නේ ඇයි කෙනෙක් කේලම් කියන්නේ? ඉරිසියාව ඇති වෙලා. ඇයි ඉරිසියාව ඇති වෙන්නේ? ඔහුට වැඩියෙන් තියෙනවා, මට නැහැ. එවනත් ඇයි කෙනෙක් කොරකම් කරන්නේ? එයාට ධනෙ නැති නිසා. ඇයි කෙනෙක් බොරු කියන්නේ? ඒ බොරු කියන හේතුවත් එයාට ඇති තරම් ඒ සැප සම්පත් නැති නිසා. එහෙනම් මේ දෙව්ලව පන්සිල් කැඩීම සිද්ධ වෙන්නේ නැහැ. පංචශීලය ආරක්ෂා වෙන ගතියක් දෙව්ලොව තියෙනවා. දෙව්ලොව ඉපදෙන්නේ පිංතුනි පින් කරපු ඇත්තෝ. එහෙනම් මේ මනුස්ස ලෝකේ අපි පින් කරොත් එහෙම ඒ පින් කිරීම තුළ අපට හැමදේම ලැබෙනවා. ඒ හැමදේම ලැබීම තුළ අපට අවශ්‍ය නැහැ ඒවා කඩන්න. බුදු කෙනෙක් සම්මුඛ වෙනකන් අපි හොඳ ලෝකවල ඉපදෙන්න ඕනනේ පින්තුනි. ඒ බුදු කෙනෙක් සම්මුඛ වෙනකන් හොඳ ලෝකවල ඉපදෙන්න ඕන ධර්මයේ තේරුම් ගන්න පුළුවන් ලෝක තමයි මනුස්ස ලෝක දෙව්ලොව. ඉතින් ඒ හොඳ ලෝකවල ඉපදුනාට අපිට ඒ හොඳ ලෝකවල ජීවත් වෙන්න බැරි තත්ත්ව උදා වෙනවා පින අඩුයි නම්.
බොරු කියන බහුතරයක් ඇත්තෝ ඒ බොරු කියන හේතු බලන්න. එක්කෝ ජීවත් වෙන ක්‍රමයක් නැති නිසා, තමන්ගේ දරුවන්ට කන්න දෙන්න ඕන නිසා, මේ ආදී වශයෙන් මේ කෛරාටිකකමෙන් හෝ කපටිකමෙන් හෝ යම්ම ක්‍රමයකින් තමනු ජීවත් වෙන්න ඕන නිසා, ජීවත් වීමේ ක්‍රමයේ සාස්සක් කරගන්න ඕන නිසා තමයි බොහෝ දුරට ඇත්ත බොරු කියන්නේ. හොරකම් කරන ඇත්ත මෙනෙහි කළ බලන්න. ඒ හොරකම් කරන්නේම තමාට ජීවන ක්‍රමයක් හරියාකාරව නැති නිසා, එව නැත්තම් මදි නිසා, ඇති කියන සංඥාවන් නැති නිසා රාජරාජ මහාමාත්‍යවරු පවා හොරකම් කරන්නේ. ඇතුණු ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඇත්ත ලෝකයට පෙන්වුවට ඇතුණු ජීවිතයේ සමහර වෙලාවට වියදම් ගොඩයි. ඒ ඉන්න පිරිස නඩත් කරන්න ඕන, ඒවට අවශ්‍ය ධනය සම්පාදනය කරගන්න ඇත්ත හොරකම් කරනවා. ඇති තරම් ධනය තියෙනවා නම්, ඒ කියන්නේ මහාසාර කුල කියලා හඳුන්වනවා, ඒ මහාසාර කුලවල හැලියක ධනේ දවසකට වියදම් කරන ලොකු හැලියක ධනේ, හැබැයි හවසට කරත්තක ධනේ ගෙනල්ලා බානවා. 84 කෝටියක් තර වගේ ස්ථාපිත ස්ථාවර ධනයක් තියෙනවා. ඉතින් එහෙම කෙනෙක්ට හොරකම් කරන්න අවශ්‍ය නැහැ. එතකොට එහෙමනම් මේ බුද්ධ ශාසනයේ හොඳට පරීක්ෂා කරලා බලන්න, පින් කරපු ඇත්තුන්ගේ අකුසල් වෙන ප්‍රමාණය අඩුයි. එයාට අකුසල් වෙන හේතු නැහැ. ඒ පින නිසා මේ ඇත්තොන්ට ලස්සන බිරිඳවරු ලැබිලා ඉන්නවා. ලස්සන දුවා දරුවෝ ලැබිලා ඉන්නවා. ධන ධාන්‍ය ලැබිලා තියෙනවා. තමන්ට හිතන හිතන ජාති ලැබිලා තියෙනවා. එතකොට ඒ හිතන හිතන ජාති ලැබිලා තියෙනවා නම්, ඒ වෙනුවෙන් කෛරාටිකකම් කපටිකම් නිවැරදි ජීවිතවට පහර වැදෙන කටයුතු සම්පාදනය කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ නිසායි පින්වතුනි අපට පින අවශ්‍ය වෙන්නේ. ඒ වගේම මේ බුද්ධ ශාසනයට එක්හසු වීම තුළ ඕනම කෙනෙක්ට මේ ජීවිතයේ විපුල භාවය සාක්ෂාත් කරගන්න පුළුවන්. බුද්ධ ශාසනයට ආවේනික වෙච්ච පින්කම් තියෙනවා. විශේෂයෙන් ප්‍රධාන පින්කමක් තමයි මල් පූජාව. හරි පුදුමයි නේ පින්වතුනි. ගොඩක් ජාති තියෙනවා. හැබැයි ඒ ගොඩක් ජාති අතරේ අපේ ජීවිතේට අපිට ආත්මය හා ප්‍රතිබද්ධ වෙච්ච කාරණාවක් තමයි මේ මල් පූජා කිරීම. අපි හැමතිස්සෙම බුදුරජාණන් වහන්සේ දකින්න වෙහෙරට යනවා නම් මල් ටිකක් අරගෙන යනවා. සමහර වෙලාවට මේ පහනක් පත්තු කරන්නේ නැහැ තුරුවන්වැලි සෑය ළඟට ගිහිල්ලා. එහෙම නැත්තම් හඳුන් කූරක් දැල්ලා නැහැ ජයසිරි මහ බෝධින් වහන්සේ ළඟට ගිහිල්ලා. හැබැයි ඇත්තු මල් ටිකක් කරන් යනවා ඕනම බෝධියක් ළඟට, ඕනම චෛත්‍යයක් ළඟට, ඕනම විහාරයක් ළඟට. තෙල් නැතුව යන්න පුළුවන්, සුවඳ දුන් නැතුව යන්න පුළුවන්, ගිලම් පස්ස නැතුව යන්න පුළුවන්. හැබැයි මල් ටික අරන් යනවා. මේක හේතුව ඇයිද දන්නේ නැහැ. ඔයත්තු ඒක තේරුම් ගන්න උත්සාහවන්ත වුණාද කියලා දන්නෙත් නැහැ. පින්වතුනි ඒක හේතුවක් තියෙනවා. මේ මල් පූජා කිරීම මතු පිටින් පෙනෙනවා වගේම යටත් යම් අරුතක් තියෙනවා. ඒ මලක් ඇයි ලස්සන? ඇයි මලක් සුන්දර? ඇයි මලක් සුවඳ? ඇයි මලක එච්චර විසතුරා? ඒ විසතුරු සුවඳ සුන්දර මලක් ඇයි අපි කඩාගෙන බුදුරජාණන් වහන්සේට පූජා කරද්දි එච්චර ආනිසංස? මේවා පින්වතුනි වෙන වෙනම විවේකීව විග්‍රහ කටයුතු කියව ගත යුතු කාරණා. මේවා ඉතින් ඔය ඇත්තන්ට අපි හෙලිපෙහෙලි කිරීම තුළ සාහිත්‍ය රසයේ පමණයි තියෙන්නේ. තමනුත් තමාගේ චින්තනයට මෙනී කළා බලන්න. පින්වතුනි මලක් ලස්සන වුණේ, මලක් හැඩතල වැටුනේ, මලක රොන් තියෙන්නේ, මලක සුවඳ තියෙන්නේ, මලක පැහැය තියෙන්නේ, මලක හොඳ සටහන් තියෙන්නේ පින්වතුනි ඔයත්තුන්ගේ මේසේ සරසන්න නෙවෙයි, ඔයත්තුන් කොණ්ඩේ සරසන්න නෙවෙයි, ඔයත්තුන්ට විසිතුරක් නිර්මාණය කරන්න නෙවෙයි. ඒ මලක ඉලක්කයක් තියෙනවා. ඒ ඉලක්කය තමයි තමන්ගේ පරම්පරාව ඉදිරියට අරගෙන යන එක. ගස් පරම්පරාව, වැල් පරම්පරාව ගෙනියන එක. ඉතින් පැහැයට රැවටෙන කෙනෙක් කඩාගෙන ඒවා, රොණට කැමති කෙනෙක් පැමිණේවා, සුවඳට කැමති කෙනෙක් පැමිණේවා, පරාගණය කෙරේවා, මම මගේ පරම්පරාව ඉදිරියට ගෙනියන්න. එහෙනම් පින්වතුනි මේ ඇසක් තියෙන්නේ ඇයි? කනක් තියෙන්නේ ඇයි? නහයක් තියෙන්නේ ඇයි? මේවා මේ විසිතුරුව තියෙන්නේ අර මලක රාජකාරියෙම අපෙන් සිද්ධ කරගන්න.
මේ භවයේ බෝ කරගන්නයි අපටත් මේ දෙක තියෙන්නේ. මලක් ඒ පැහැයේ සුවඳ සටහන මේ හැමදේම ඇති කරගත්තේ තමන්ගේ ගස් පරම්පරාව, තමන්ගේ වැල් පරම්පරාව ඉදිරියට බෝ කරගෙන යන්න වගේම එනම් මේ ශාරීරියේ යාංග පසඟ හැම දෙයක්ම නිර්මාණය වෙලා තියෙන්නේ භව ගමනට අවශ්‍ය මෙවලන් ටික එක්කාසු කරගන්න. එතකොට මල කඩනවා. ඒ මල ඛණ්ඩණය තුල පිඟුතුනේ භව ගමන, ගස් පරම්පරාව, වැල් පරම්පරාවේ ගමන නවතිනවා. පුප්පා මිලා යාති. ඉතින් මේවා මේ මල් මැලවීම හොඳට කියවගත්තා. අපි කැමැතිම දේෙන් අපි සත්‍ය දකින්න උසාවන්ත වුණා. ඒව අතීතයේ බුද්ධ ශාසනවල සිද්ධ වුණා. උත්තර කියලා මේ සාමණේර ස්වාමීන් වහන්සේ නමක්ගේ අතීත කතාව ගැනගෙන හර දක්වද්දී අතීතයේ කල්ප ලක්ෂයකට පමණ ඈත අතීතයේ සුමේද කියලා ශාන්ත නායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. ඒ සුමේද බුදුරජාණන් වහන්සේ දවසක් හිමාලයේ විවේක සුවයෙන් වැඩඉද්දී මේ උත්තර කියන ස්වාමීන් වහන්සේ ඒ ආත්මභාවයේ මනුස්සෙක් වෙලා විද්‍යාධරයෙක් වෙලා හසී යන ගමන් සහිතව ත්‍රිශූලයක් දරාගෙන යද්දී ඒ ශාන්ති නායක සම්මා සම්බුදුරජාණන් වහන්සේට මේ කිනිහිරි මල් තුනක් පූජා කරන්න දුනා. මේ වගේ ආනිසංස කෙලවරක් නැතුව විශේෂ විශේෂ වශයෙන් දෙව්ලෝ මනුස්ස ලෝකේ ඉපදලා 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 නැවත මේ ශාන්ති නායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ උපත්ය සමග මගධ රටේ උපත ලබා ගත්තා. බමුණු මහසහල් කුලයක උත්තර කුමාරයා විදියට උපත්ති ලාභය සිදු කරගත්තා. ඉතින් මේ තැනැත්තා ජාතියෙන් ශ්‍රේෂ්ඨයි, රූපයෙන් ශ්‍රේෂ්ඨයි, විද්‍යාවෙන් ශ්‍රේෂ්ඨයි, සීලයෙන් ශ්‍රේෂ්ඨයි, ආචාරයෙන් ශ්‍රේෂ්ඨයි, ගුණයෙන් ශ්‍රේෂ්ඨයි, නුවණින් ශ්‍රේෂ්ඨයි. මගධ මහා අමාත්‍ය වස්සකාර කියන අමාත්‍යතුමා මෙයාගේ විශේෂත්වය දැක්කා. ජාතිය හොඳයි, රූපේකුත් තියෙනවා, විද්‍යාවක් තියෙනවා, ශීලයක් තියෙනවා. තමන් දුව යෝජනා කරා මේ උත්තර බ්‍රාහ්මණ කුමාරයාට දැනුම් දෙනවා මගේ දුව කසාද බඳින්න කියලා. නමුත් ඒක ප්‍රතික්ෂේපිතයි. මට නෑ ගිහි ජීවිතයේ රැඳීමේ අදහසක් කියලා සරු ස්වාමීන් වහන්සේ ළඟ මහාන වෙනවා. පිඟුතුනි මහා ධන කුවේරේ. ඉතින් සරු ස්වාමීන් වහන්සේ ළඟ මේ උත්තර සාමණේර නමින් මහාන වෙලා වාසය කරද්දී සාරිපුත්ත මහරහතන් වහන්සේට අසනීපයක් හැදෙනවා. අසනීපයට උදෑසන හිමිදිරි පාන්දර බෙහෙත් එකක් හොයාගෙන පින්නපාත යන ගමනේ වැවක් අභියස මේ ස්වාමීන් වහන්සේ පාත්‍රයේ තියලා වැවේ දියේ කඩේ මූණ හොදද්දී හිමිදිරි පාන්දර ගෙවල් බිඳපු මම් පහරපු මහා හොරෙක් රත්තරන් පොදියක් අරගෙන මේ අසලින් ගමන් කරන රාජපුරුෂයෝ දුවගෙන එන බියට මේ උත්තර සාමණේර ස්වාමීන් වහන්සේ පාත්‍රයට රම් පොදිය දාලා යන්න ගියා. දැන් අර රාජපුරුෂෝ ඇවිල්ලා පරීක්ෂා කරද්දී මේ සාමණේර ස්වාමීන් වහන්සේ පාත්‍රයේ රත්තරම් පොදිය සමග සම්මුඛ වුණා. පහර පිට පහර ගෙවුවා, විමර්ශනය කරේ නැ, හෙව්වේ නැ, කාරණා මෙනෙහි කරේ නැ. ඉතින් හොඳටම පහර පිට පහර ගහලා ගහලා අත් දෙක පිටිපස්සට බැඳලා දස වද දිදි ඉතින් මේ ස්වාමීන් වහන්සේ දෙනවා කරා මගේ අරමුණ වෙනයි, මං හොරකමේ නෙවෙයි ආවේ, මගේ ආචාර්යන් වහන්සේට සරු ස්වාමීන් වහන්සේට බෙහෙත් පිණිසයි මං පැමිණියේ, කොච්චර දැනුම් දුන්නත් ඇහුවේ නැහැ. ඉතින් මේ මගධ මහා මාත්‍ය අධිකරණ ඇමති ඡේදනය කරන්න, ඒ වගේම භේදනය කරන්න, බිඳවන්න නැත්තම් මරන්න, කපන්න, කොටන්න මහා අධිකරණ බලයක් තියෙනවා. ඉතින් අමාත්‍යවරයාට තමා මේ විනිශ්චය සම්මුඛ වුණේ මේ තැනැත්ත දන්නවා. මේ උත්තර කියන්නේ තමාගේ බෑනවෙන්න හිටපු කෙනෙක් දුවට ආරාධනා කරා විවාහ කරගන්න මේ වස්සකාර අමාත්‍යවරයා. ඉතින් මේක වෛරය මෙතනින් එක්කහසු කරලා උල තියන්න අන කරා. කොහොම උලක උල තියන්න? හරි පුදුමයි පිංතුනි. අතීතේ කෙරේ ඒකස්මින් ගාමේ තමසි ධාරකෝ. නැත්තම් මේක තමයි මේ අතීත කරපු කර්ම වේග එන පිළිවෙල. ඒ උල ඉඳවලා මහා වේදනාවෙදිද්දිත් මෙනෙහි කරන්න දුනේ, අනේ මගේ ආචාර්යන් වහන්සේට කවුද සාරිපුත්ත මහරහතන් වහන්සේට බෙහෙත් එකක් දෙන්නේ? මෙන්න මේකමයි මෙනෙහි කරන්න දුනේ. තෙඟතුනි මේ කාරණාව මෙනෙහි කරද්දී සරුත් මහරහතන් වහන්සේට දැනෙනවා
තමාගේ ශිෂ්‍ය භික්ෂුව. මෙනෙහි කරන මෙනෙහි කරද්දි උල උඩ මහ වේදනාවෙන් පිලිපිලි ඉන්නවා. හිතන්න නොකරපු වැරද්දකට අසු වෙලා උලක් උඩ ඉන්න ගමනේ මේ වස්සකාර අමාත්‍යවරයාගේ වැරදි තීන්දුව මත මේ වෙච්ච වේසනේ. තලෝකාගුරු භාගතුන් වහන්සේ සම්මුඛ වෙලා තථාගතයන් වහන්සේට මේ ප්‍රවෘතිය දැනුම් දෙනවා. ඉතින් මේ ප්‍රවෘතිය දැනුම් දීමත් සමග බුදුරජාණන් වහන්සේ ස්ථානයට වඩිනවා. භික්ෂු සමාගමත් එතෙන් දෙක්කාසු වෙනවා. ඒ වගේම ඒ පලාතේ මිනිස් සමාගමම එතෙන් දෙක්කාසු වෙනවා. ඒ වෙලාවේ ශාන්තනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ශ්‍රී හස්තයේ සුගච්චීවරයෙන් මෑක් කරලා අර උත්තර සාමණේර ස්වාමීන් වහන්සේගේ හිස පිරිමදිනවා. හරි පුදුමයි පිංගුතුනි, ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුදු බඳෙන් ශ්‍රී හස්තයෙන් මේ සාමණේර ස්වාමීන් වහන්සේගේ හිස පිරිමදිද්දිම හර සාමණේර ස්වාමීන් වහන්සේ සමස්ත වේදනාවන් විද්වංසනය වුණා, නැති වුණා, සියල්ල නැති වෙලා බුද්ධ ගෞරවේ ධර්මයේ හිත පිහිටීමේ ස්වභාවයට පත් වුණා. ඊට පස්සේ දැනුම් දෙන්නේ දුනා, ඒ සාමණේරේ මේක ඔබ කරපු දෙයක්. අතීතේ දරුවෙක් වෙලා මැස්සෙක් උලක අමුණලා මෙන්න ඔබේ ජීවිතේ මෙතෙන් අරගෙන ආවා. අතීතේ අම්මට කිපිලා මම කෙරෙහි කිපි උල තියන්න ඕන කියලා ගරිහා කරපු මේ අකුසල දෙක ඔබ මෙතෙන් අරගෙන ආවා. ඒක ප්‍රත්‍යවේක්ෂා කරන්න. බුදු පුතේ එක මෙනෙහි කළොත්ින් ඔබට මෙයින් ජයක් ලැබෙනවා. ඉතින් බුදු පහසින් මුළු ඇඟම පස්වනක් ප්‍රීතියෙන් පිනාගෙපු මේ සාමණේර ස්වාමීන් වහන්සේ උල ගලවගෙන අරිහත්ත්වයේ සාසක් කරගන්නවා. ඒ ධර්මයේ මෙනෙහි කරලා බලන්න කොච්චර පිහිටක් අපට මේ ධර්මයේ තුල තියෙනවද. මම නිකම්ම ඔයත්තෝ හරියට මේ දැලකට වතුර පුරවනවා වගේ, පෙනහැරයකට වතුර පුරවනවා වගේ නිකම්ම වැක්කෙල්ලා යන්න දෙන්න එපා. එනිසා තමන් තමන්ගේ හිතෙන් විමසන්න, කච්චිත්ත පරිසුද්ධා, කිම සිත නුඹ පිරිසුදුයිද, ဒුතියම් පුච්ඡාමේ, දෙවනුවත් මං උඹෙන් විමසනවා, කච්චිත්ත පරිසුද්ධා, උඹ පිරිසුදුද, උඹ ආත්මේ පිරිසුදුද, තතියම් පුච්ඡාමේ, මං තුන්වනුවත් විමසනවා, ඔබගේ ආත්මේ පිරිසුදුද. මෙහෙම ඔයත්තුන්ගේ හිතට දෙවැන්නෙක් වෙලා සාකච්ඡා කරන්න. ඒ සාකච්ඡා කිරීම තුළ දවසක ඔයත්තුන්ගේ හිතම කියාවි, ඒ මම නුඹ පිරිසුදු කෙනෙක් කැටියට උහුල ගන්නම්, මෙනෙහි කරන්නම්, මතක තියාගන්නම්, දරා ගන්නම්. තමන්ගේ නම සමහර වෙලාවට අසංක වේවා, රසංග වේවා, ශාමලි වේවා, ඒ තමාගේ නමත් එක්ක අසංක මන් නුඹ පිරිසුදු කෙනෙක් කැටියට දරා ගන්නම් කියලා තමන්ගේ හෘද සාක්ෂියෙන් උත්තරේ එනකම්. මොකද ලෝකයේ මේක ඇහුවොත් එහෙම ඔයත් ලෝකයට හරි උත්තර දෙන්නේ. තමන්ම ප්‍රශ්න කරන්න, කච්චිත්ත පරිසුද්ධා, කිම ඔබ පිරිසුදුද කියලා, ඔබගේ ආත්මයේ යන ගමන හොඳයිද කියලා. එදාට මේ මෙනෙහි කිරීම තුළ තමන්ටම උත්තර සම්පාදනය වේවි. හොඳ උත්තරයක් සම්පාදනය කරගන්න මේ ධර්මදේශනාව ධර්ම ශක්තියක්ම වේවා කියන ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු. මෙලෙස ප්‍රාර්ථනා ඇති කරගෙන අද දවසේ මෙම ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ අටභාගේ මහා උඩගම මැදිලිය පදිංචිව වාසය කරන විශ්‍රාමික පාඨශාලාචාරිණී රූපා ජයවර්ධන මහත්මියතුළු පින්වන්ත පිරිසයි ඇතුළු විශේෂ අරමුණක් තිබෙනවා. ඒ තමයි මෙම ධර්මදේශනාව පවත්වන අපට ගරුතර ස්වාමීන් වහන්සේගේ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම. ඒ වගේම අප්‍රේල් මාස 24 වෙනි දින අද දින උපන්දිනයේ සමරන ඒ රූපා ජයවර්ධන මැතිතුමේගේ, ඉතින් ඒ ඇත්තෝන්ගේ වයස අවුරුදු 79 වෙනි උපන්දිනය වෙනුවෙන් ආශිර්වාද ලබා ගන්න. ඒ වගේම ජනවාරි 15 වෙනි දින 84 වෙනි උපන්දිනයේ සමරෝ රූපා ජයවර්ධන විශ්‍රාමික පාඨශාලාචාරිණී ගුරු මාතාවගේ දයාබර ස්වාමි පුත්‍රයා වන
එම්ජී ජයවර්ධන මහත්මාට නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කරමින් ලෙඩ දුක් සෝවීම පිණිස ආශිර්වාද කිරීමටත් ඒ වගේම ධර්මමුණුබුරු මිනිබිරියන්ට සෙත් ප්‍රාර්ථනා කිරීමටත් ඔවුන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වීමට ආශිර්වාද කිරීමට ඒ වගේම අපවත් වූ අදාළ සියලුම මහා සංඝරත්නයට පින් පැමිණවීම ඒ වගේම මේ ගුරු මාතාවගේ හා ඒ ගුරු මාතාවගේ ස්වාමියාගේ පාර්ශවයේ මියගිය සියලු ඥාති මිත්‍ර බන්ධු සමාගමට පුණ්‍යානුමෝදනාව සිදු කරන්න රට වෙනුවෙන් දීපිදු සියලුම රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීමත් ඒ වගේම සියලු රණවිරුවන්ට සෙත් ප්‍රාර්ථනා කිරීම නෙත් FM කාර්ය මණ්ඩලයට සෙත් ප්‍රාර්ථනා කිරීම ඉතින් මේ ගුරු මාතාවගේ පළල් හිතකින් කරන කාරුණික ප්‍රාර්ථනාවයි මේ විශ්වයට මුදා හරින්නේ. ඉතින් තමාගේ ස්වාමි පුත්‍රයාගේ පටන් දරුමුණු බුරි මිනිබිරියන්ගේ රට රැකී සෙබළුන්ට පටන් මේ හැම දෙනාටම ඉතින් මේ මෙකී නොකී සියලුම දෙනාට බුදුපසේ බුදුමහා රහතන් වහන්සේලාගේ අනන්ත ඥානශීල තේජානුභාව බලයෙන් මේ හැම පිනක්ම ධර්ම ශක්තියක් ජීව ශක්තිය ජීව බලයක් වේවා. ඉතින් අද දවසේ උපන්දිනයේ සමරන ඒ ගුරු මාතාවට රූපා ජයවර්ධන මැතිතුමියට නිදුක් නිරෝගී සුවචර ජීවනයේ සැලසේවා. ඉන්න හැමතිස්සෙම රුවන්වැලි මහා චෛත්‍ය රාජානන් වහන්සේව සිහිපත් වේවා. උතුම් දළදා වහන්සේව මෙවෙවි පෙනේවා. උතුම් විජයසිරි බෝධිරාජානන් වහන්සේව මෙවෙවි පෙනේවා. ගන්න ඖෂධ දිව්‍ය ඖෂධයක්ම වේවා. ඒ වගේම ස්වාමි පුත්‍රයාටත් සැනසීමක් වේවා කියලා අපි ආශිර්වාද කරමු. එසේ ආශිර්වාද පවත්වමින් දෙවියන් ඥාතීන්ටත් එකටම පුණ්‍යානුමෝදනාව සිදු කරමු. ආකාසට්ඨා චුබුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදාති. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු සම්බ දුක්ඛා පමුච්ඡතු. මේ හැමදනාටම අපි ආශිර්වාද කරනවා අනන්ත බුදු පසේ බුදු මහා රහතන් වහන්සේලාගේ අනන්ත සූවිසි ගුණානුභාව බලයෙන් පැතුම් ජීවිතයට එරෙහිව තියෙන අවසියලු මාර්ග බාධක නිවුණු කුඩින ඇස්සකට වාසියල් හිරදුටු පිනුබිසේ වේද විද්‍යාංශනේ වේවා. අවශ්‍ය සොලඟින් මැසි මදුරංගෙන් සීතලෙන් උණුසුමෙන් බඩගින්නෙන් සාපිපා සාදේ කිව්වත් රාග දේශ මෝහාදී අකුසල ධර්මයේ කිව්වත් හිංසාවක් පීඩාවක් කරදරයක් විපත්යක් සිද්ධ නොම වේවා. පුරපස වැරණ පුරුණු චන්ද්‍රමණ්ඩලයේ දිනෙන් දින ධර්මයෙන් ශස්ත්‍රීක සමෘද්ධිමත් ජීවිත ගත කරන්න හේතු ආසනා වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සත්පුරුෂ පින්වතුනි මේ හැම දිනාටම අපි ආරාධනා කරන මෙවර වෙසක් පුර පසළොස්වක පොහොය දවසේ නෙත් FM සේත පූජා පෝදා වැඩසටහන පවත්වන්නේ බණ්ඩාරවෙල පුෂ්පාරාම මහා විහාරස්ථානයේ. එදී සන්ධ්‍යාසන කාලයේ අතිපූජනීය ගණේකන්දේ චන්දරත්න ස්වාමීන් වහන්සේ මෙහෙවන ගිතෙල් පහම් පූජාව, ඒ වගේම ගලගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේ විශේෂ ධර්ම දේශනාවක පවත්වනා රාත්‍රී කාලයේ රාත්‍රී 7ට. ඉතින් මේ සඳහාත් මේ හැමදෙනාම එක්කාසු වෙන්න, තමගේ ජීවිතේ පිනෙන් පෝෂණය කරගන්න, ආධ්‍යාත්මයට බර වෙච්ච උතුම් වෙසක් මංගල්‍යයක් සිදු කරගන්න මේ හැමදෙනාටම හේතු ආසනාවේ වා කියලා ආශිර්වාද කරන හැමදෙනාටම සම්මා සම්බුදු සරණයි.